අයිබෝවන් සමට කලින් සත්‍ය හරියටම ඔබට කියන සියත සවසහය ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයයි මෙලෙස ආරම්භ වන්නේ මම රසික සඳරුවන් ඉදිරිමාන්න ප්‍රථමයෙන් සිරස්තල වෙතයි අවධානය ගුරු වෘත්තිය සංගම් සටන අත්හරින්නේ නැති බව කියයි වර්ජුණිය දිගටම අගමැති දුන් කොටස් දෙකකට වැටු වැඩිවීම එපා කියයි ස්ටාලින්ව මහින්දලව මර්ධනය කරන්න හදන සිංහලේ ජාතික ඒකාබද්ධ එකමුතුව මිත්‍යා මත වපුරවන්නන් කොවිඩ් එන්නතට බාධා කරන බව GMOA කියයි අමරිකාවේ මර්ක් සමාගමේ කොවිඩ් පෙත්ත ලංකාවට එයිද කල්ලිකුත් වූ ෆයිසර් එන්නත් ලංකාවට එන්නේ නැති බවට ඇමති චොන්න ජයසුමනගෙන් සහතිකයක් ඉන්දියාවේ වයස අවුරුදු දෙකට වැඩි දරුවන්ට කොවැක්ස් එන්නත දීමට තීරණය කරයි අර්ජුන මහේන්ද්‍රන් නැතිව මහ බැංකු නඩුව පවත්වාගෙන යන්න නීතිපතිවරයා අධිකරණයෙන් අවසර ඉල්ලයි රංජන්ගේ හඬපට ප්‍රශ්නයට සම්බන්ධ මහ අධිකරණ විනිසුරු ගිහාන් පිළපිටියට රෙහි ප්‍රමාණවත් සාක්ෂි නැහැ පොලිස්පති කියයි රංජන් බලන්න පාර්ලිමේන්තු මන්ත්‍රී සරත් ෆොන්සේකා ඇතුළු පිරිසක් අඟුණු කොළ පැලැස්සට යයි තෙල් මිලත් පෙරහැරේ එයිද डॉलर एक वाहन गेन जगत रामनायक गे योजनाव विश्वविद्यालय शिष्य नतरे बुद्धियांश अंतरिन चोदना इंदिय युद्ध हमुदापति जनपति हमुवे प्रथम देशीय पत्रिका अवधान අදියර දෙකක් යටතේ ගුරු වැටුප ලබාදීමේ රජය යෝජනාවට එකඟ වන්නේ නැති බව ගුරු විදුහල්පති වෘත්තීය සංගම් අද ප්‍රකාශ කළා. ඒ අනුව තම වර්ජනය අකණ්ඩව ක්‍රියාත්මක කරන බවයි ඔවුන් ප්‍රකාශ කරන්නේ. සමහර ගුරු සංගම් මස් රාත්තරම ඉල්ලන බව ශ්‍රී ලංකා පොදුජන අධ්‍යාපන සේවා සංගමේ සභාපති වසන්ත හඳපාන්ගොඩ මහත්මිය පවසනවා. මේ අතර සිංහලේ ජාතික ඒකාබද්ධ එකමුතුව නම් සංවිධානය පවසන්නේ ස්ටාලින්ගේ සහ මහින්දගේ තර්ජනය මර්ධනය කිරීමට නැගී සිටිය යුතු කාලය එළඹ ඇති බවයි. වැටුප් විෂමතා ඉවත් කරන ලෙස ඉල්ලමින් ගුරුවරුන් ඔන්ලයින් වර්ජුණය ආරම්භ කොට අදට දින 94යි. කොවිඩ් වසංගතය නිසා තවමත් පාසල් විවෘත කිරීමට හැකියාව ලැබුණේ නැහැ. ලබන 21 වනදා සිට රජය ක්‍රමයෙන් පාසල් විවෘත කිරීමට සැලසුම් කරනවා. ගෙවුණු කොවිඩ් කාලය තුළ දරුවන්ට අධ්‍යාපනය ලබා ගැනීමට තිබූ එකම මාර්ගය වූයේ ඔන්ලයින් අධ්‍යාපනයයි. එයද වර්ජුණය කරමින් ගුරුවරුන් සිය වැටුප් සටන ආරම්භ කළා. සටන මහපාරට ගෙන එන්නට ගුරුවරුන් ක්‍රියා කළා. එහි ප්‍රතිඵලය වූයේ ගුරුවරුන් සහ පොලිසිය අතර ගැටුම් ඇතිවීමයි ගුරුවරුන් නිරෝධායනයට පවා යොමු කරන්න සිද්ධ වුණා මෙම ගැටලුවට විසඳුම් ලබා දෙන්න රජය ඇමති අනුකමිටුවක්ද පත් කළා ඒ සෑම අවස්ථාවකම ප්‍රතිඵලය වුණේ ගුරු වැටුප් වැඩිවීම කොටස් වශයෙන් ලබා දීමට වූ යෝජනාවයි නමුත් ගුරු සංගම් සෑම විටම කොටස් වශයෙන් ලබා දීම ප්‍රතික්ෂේප කළා අගමැති සමග ඊයේ පැවති සාකච්ඡාවේදී වැටුප් වැඩිවීම කොටස් දෙකකින් දෙන්න රජය යෝජනා කළා නමුත් ජෝසප් ස්ටාලින් සහ මහින්ද ජයසිංහ සමග එක්ව සිටින වෘත්තීය සංගම් අද මේ යෝජනාව ප්‍රතික්ෂේප කළා. ඒ අනුව මෙම වෘත්තීය සමිති පවසන්නේ අරගලය දිගටම ක්‍රියාත්මක කරන බවයි. ඔවුන් කල්පනා කරේ 2022 ජනවාරි පළවෙනිදා එක් කොටසකුත් 2023 ජනවාරි වල එක කොටසකුත් 2024 ජනවාරි වල එක කොටසකුත්. ඒ නිසා ඒ අවස්ථාවේදී ගුරු විදුහල්පති වෘත්තීය සමිති සන්ධානය ඊට දැඩි ලෙසම ඒ ප්‍රතික්ෂේප කර සිටියා. අග්‍රාමාත්‍යවරයා පැත්තෙනුත් යෝජනාවක් ඉදිරිපත් කළා. කොටස් තුනින් එක කොටසක් ජනවාරි වල සිට ගෙවීමටත් අනෙක් කොටස් දෙක 2023 අයවැයට එකතු කරලා ගෙවීමට තියෙන හැකියාව පිළිබඳව සලකා බලන බවක්. ඒ නිසා මේ ඉල්ලීම් පිළිබඳව අපිට කිසිම විදිහේ සෑහීමකටපත් වෙන්නට පුළුවන් කමක් නැත්තේ නෑ. අපි දැනට ගන්න වෘත්තීය ක්‍රියාමාර්ගය අඛණ්ඩව අපි පෙරට ගෙනිනවා. ඒ වගේම ආණ්ඩුවට අපි කියනවා ඉදිරි සතියේ මේ තීරණය සම්බන්ධ තීරණයක් ගන්න පැය 3ම ආරක්. ඉයේ සාකච්ඡා කරලත් අපි දැක්කා මේ සම්බන්ධ තීරණයක් ගන්න ඉඩ දුන්නේ නැත්තේ විශේෂයෙන් මහා භාණ්ඩාගාර ලේකම්වරයාත් අයවැය අධ්‍යක්ෂ ජෙනරාල්වත් ඔවුන් විටින් විට කතා කරලා මේක ප්‍රමාද කරා. ඉතින් මේක අපි දන්නවා මේක පිටිපස්සේ කවුද ඉන්නේ කියලා ප්‍රශ්න අපිට තියෙන්නේ. මේ යෝජනාව අපිට මේ තීරණය කිසිසේත්ම පිළිගන්න බෑ. ආණ්ඩුව නිශ්චිත ලෙස අපිට අපේ ඉල්ලීමට අදාළ තීන්දුව ලබා දිය යුතුයි. එතෙක් මේ අරගල ඉදිරියට යනවා 21 පාසල් පටන් ගැනීමට පෙර තව තිබෙනවා දවස් 7ක කාලයක් 21 පාසල් පටන් ගැනීමට පෙර අපිට ඒ තීන්දුව ලබා දෙන්න එහෙම නොවෙනවා නම් මේ අරගලය අකණ්ඩවම ඉදිරියට යනවා ජයග්‍රහණින් මෙපිට මේ අරගලය අවසන් කරන්න අපි සූදානම් නැහැ
රජයේ යෝජනාවට සහාය දක්වන ශ්‍රී ලංකා පොදුජන අධ්‍යාපන සේවා සංගමයේ වසන්ත හඳපාන්ගොඩ මහත්මිය පවසන්නේ සමහර සංගම් මස් රාත්තලම ඉල්ලන බවයි. මම යෝජනාව ගෙනහම අධ්‍යර දෙකකින් මේක දෙන්න කියන එක මහින්ද ජයසිංහ ජෝසප් ස්ට්‍රාලි සියලු දෙනාම කැමති වුණා. ඒ අය මට හස්ත මුද්‍රාවෙන් කිව්වේ මේ විදිහට ජෝසප් ස්ට්‍රාලි යෝජනාව හොඳයි අපි එකඟයි කියලා. මේ සියලු දෙනාම ඒකට එකඟ වෙලා ඇවිල්ලා අරලියගහ මන්දිරේ ගේට්ටුවෙන් එළියට ඇවිල්ලා මේකට එකඟ නැහැ කියනවා. මට පුදුම හිතුණා මෙහෙම මිනිස්සුන්ට මෙහෙම කතා කරන්න පුළුවන්ද කියලා. මේ අතර සමහර කණ්ඩායම් ගුරුවරුන්ගේ සටන මර්ධනය කළ යුතු බව පවසනවා. ඒ අතර සිංහලේ ජාතික ඒකාබද්ධ එකමුතුවද සිටිනවා. ගුරුවරු වශයෙන් තමන්ගේ අයිතිවාසිකම් භුක්ති විඳින්න කලින් මේ රටේ පුරවැසියන්ට යුතුකම් ටික ඉස්සෙල්ලා ඉෂ්ට සිද්ධ කරලා ඉන්න ඕන. සිවිල් සංවිධාන විදිහට ජෝසප් ස්ටාලින්ලා මහින්ද ජයසිංහලා කරන තර්ජනය මර්ධනය කරන්න අපි සූදානම් වගකීමෙන් කියන්නේ ජෝසප් ස්ටාලින්ටයි මහින්ද ජයසිංහටයි. මේ රටේ ජනතාව පෙළගස්සලා ජෝසප් ස්ටාලින්ගේ ගුරු තර්ජනය මර්ධනය කරන්න අපි සූදානම් කියන එක වගකීමෙන් යුතුව මතක් කරනවා. මහ ජනතාවගේ බලේ දනගස්සවන්න කැමති කියන එක අපි මේ අවස්ථාවේදී වගකීමෙන් යුතුව ප්‍රකාශ කරනවා. අද CWW කන්නංගර මහතාගේ 137 වන ජන්මදිනයයි. ශ්‍රී ලංකාවේ ප්‍රථම අධ්‍යාපනික අමාත්‍යවරයා වූ CWW කන්නංගර මහතා නිදහස් අධ්‍යාපනයේ පියා ලෙස විරුදාවලිය ලබා තිබෙනවා. වසර දහසයක් අධ්‍යාපන ඇමතිවරයා ලෙස ක්‍රියා කළ CWW කන්නංගර මහතා වැනි දොරදක්නා නුවණින් යුත් අධ්‍යාපනඥයින් අපේ රටට අවශ්‍ය කාලයක් බව සිහිපත් කරන්න කැමැති. महाबैंक बेदम कर वंचावट चोदना लबसेट हिटपु महाबैंक अधिपति अर्जुन महेंद्र नेतिव नडुव इदुरियट गिनयामट नीतिपति वरया अद त्रिपुद्गल स्थिर महाधिकरणेन इल्ली मक्कला नीतिपति वरया विनुवेन पेनी सिटी अतिरेक सोलिसिटर जनरल प्रियंत नावान प्रकाश कले अर्जुन महेंद्र श्रीलंकावट गिनवा गिनीम संधा आरंभ कर एति क्रियावलिय तवदुरट क्रियात्मक बवाय රක්ෂිත බන්ධනාගාර ගත කර සිටින අසද් සාලේ හිටපු අනුකාරවරයාව ලබන 25 වනදා අධිකරණයට ඉදිරිපත් කරන්නයි මහාධිකරණයේ බන්ධනාගාර අධිකාරීවරයාට අද නියෝග කළා. රංජන් රාමනායක මහතාගේ හඬපට සිද්ධියට සම්බන්ධ මහාධිකරණ විනිසුරු ගිහාන් පිළපිටියට එරෙහි සාක්ෂි ප්‍රමාණවත් නැතයි පොලිස්පතිවරයා අද අභියාචනා අධිකරණයට දැනුම් දුන්නා. තරුණි නිකොලස් දෙනකු පැහැර ගැනීම පිළිබඳ හිටපු නාවික හමුදාපති වසන්ත කරන්නාගොඩට එරෙහි අධිචෝදනා ඉවත් කර ගන්නා බව නීතිපතිවරයා අද අධිකරණයට දැනුම් දුන්නා. දැන් අධිකරණ පුවත් කිහිපයක් 2015 වර්ෂයේදී මහත් ආන්දෝලනයකට තුඩු දුන් මහබැංකු බැඳුම් කර වංචාව සම්බන්ධයෙන් නඩු විභාගය අද කොළඹ ත්‍රිපුද්ගල ස්ථිර මහාධිකරණයේ හමුවේ කැඳවනු ලැබුවා. ඒ චම්පා ජානකී රාජරත්න දමිත් තොටවත්ත සහ නාමල් බලල්ල යන ත්‍රිපුද්ගල ස්ථිර මහාධිකරණ විනිසුරු මඩුල්ල හමුවේදී. එෙහිදී නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි අතිරේක සොලිසිටර් ජෙනරාල් ප්‍රියන්ත නාවාන මහතා අධිකරණයේ නිල්ලා සිටියේ අර්ජුන මහේන්ද්‍ර නොමැතිව නඩුව ඉදිරියට පවත්වාගෙන යාමට අවසර දෙන ලෙසයි. එසේම පර්පචුවල් ට්‍රෙෂරිස් සමාගමේ අධ්‍යක්ෂකවරයා වන අජහන් ගාර්දිය පුංචිහෙවාද නොමැතිව නඩුව පවත්වාගෙන යාමට අවශ්‍ය බව නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි අතිරේක සොලිසිටර් ජෙනරාල් වරයා අධිකරණයට පෙන්වා දුන්නා. අර්ජුන මහේන්ද්‍රන් සිංගප්පූරුවේ ජීවත් වන බවට තොරතුරු ඇති අතර ඔහු ගෙන්වා ගැනීමට සක්‍රීය ක්‍රියාමාර්ග ක්‍රියාත්මක බවද අතිරේක සොලිසිටර් ජෙනරාල් වරයා පෙන්වා දුන්නා. 2008 වසරේ කොළඹ හා තදාසන්න ප්‍රදේශවල තරුණයින් 11 දෙනෙකු පැහැරගෙන ගොස් අතුරුදහන් කළේ යයි ගොනුකර ඇති නඩුවේ විත්තිකරුවෙකු වශයෙන් නම් කර සිටින හිටපු නාවික හමුදාපති වසන්ත කරන්නාගොඩ මහතාට එරෙහිව කොළඹ ත්‍රිපුද්ගල මහාධිකරණ විනිසුරු මඩුලේ ඉදිරියේ ගොනුකර තිබෙන අධිචෝදනා ඉවත් කරගන්නා බව නීතිපතිවරයා අද අධිකරණයට දැනුම් දුන්නා. රක්ෂිත බන්ධනාගාර ගත කර සිටින බස්නාහිර පළාත් හෙටපු ආණ්ඩුකාර අසාත් සාලි මහතා මේ මාස 25 වනදා අධිකරණයේ හමුවට ඉදිරිපත් කරන ලෙස කොළඹ මහාධිකරණය විසින් බන්ධනාගාර අධිකාරීවරයාට අද නියම කළා. හිටපු අමාත්‍ය රංජන් රාමනායක මහතාගේ හඬපට සිද්ධියට අදාළව සැකකරුවෙකු වශයෙන් නම් කරන ලද මහාධිකරණ විනිසුරු ගිහාන් පිළපිටිය මහතාට එරෙහිව සිදු කළ විමර්ශනවලදී ඒ මහතාට එරෙහිව ප්‍රමාණවත් සාක්ෂි අනාවරණය වී නොමැති බව පොලිස්පතිවරයා අද අභියාචනා අධිකරණයට දැනුම් දුන්නා. තම සේවාදායකයාට එරෙහිව ප්‍රමාණවත් සාක්ෂි විමර්ශනවලදී අනාවරණය නොවන්නේ නම් ඔහු නිදහස් කරන ලෙස නුගේගොඩ මහේස්ත්‍රාත් අධිකරණය වෙත නියෝගයක් නිකුත් කරන්නේ මහාධිකරණ විනිසුරු ගිහාන් පිළපිටිය මහතා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ රොමේෂ් ද සිල්වා මහතා මේදී අධිකරණයේ නිලීමක් කළා. රංජන් රාමනායක මහතා අද සිටින තත්වය පිළිබඳව තමාට සැබෑ කම්පනයක් ඇති වූ බව පාර්ලිමේන්තු මන්ත්‍රී ෆීල්ඩ් මාර්ෂල් සරත් ෆොන්සේකා මහතා පවසනවා. ඔහු ප්‍රකාශ කරන්නේ තම හෘද සාක්ෂියට අනුව රංජන් රාමනායක මහතාට ලබා දී ඇති දඬුවම බරපතල වැඩි බවයි.
රක්ෂිත බන්ධනාගාර ගත කර සිටින හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී රංජුන් රාමනායක මහතාගේ සුවදුක් විමසා බැලීමට අද සමගි ජනබලවේගයේ මන්ත්‍රීවරුන් පිරිසක් අඟුණුකොළ පැලැස්ස බන්ධනාගාරයට පැමිණියා. අනතුරුව මාධ්‍ය වෙත අදහස් පළ කළ මන්ත්‍රීවරුන් මෙතුමාට දුන්න දඬුවම අවුරුදු 4ක සිර දඬුවම සාධාරණයි කියලා මට පුද්ගලිකව මගේ හද සාක්ෂිය තේරෙන්නේ නැහැ. එතුමා ඉන්න ආකාරය දැක්කම මේ වගේ හිර වෙලා සමාජයෙන් කොන් වෙලා ඉන්න ඕන පුද්ගලයෙක් නෙවෙයි. එතුමා සමාජයේ පිළිගත් චරිතයක්. එතුමාට නීතිය හදාරීම සඳහා ඔන්ලයින් අධ්‍යාපන හැදෙන්න සඳහා මේ අඟුණුකොළ පැලැස්සේ බන්ධනාගාරය ඉද කරන්න විදියක් නැහැ. ඒ සඳහා එතුමා වැලිකඩ බන්ධනාගාරයට මාරු කරන්න කියලා විශේෂ ඉල්ලීමක් එතුමාගෙන් තියෙනවා. ඒ සඳහාත් අපි රජයට ඉල්ලීම කරනවා ඒක කරන්න. රටේ බහුතරයක් කියනවා එතුමා රංජන් කතා කරේ රටේ ජනතාව වෙනුවෙන් හැම අංශක අංශයක් ගැනම රංජන් කතා කරා. දැන් අපි දැක්කා මේ රටේ විශාල පිරිසකට සමාව ලැබෙනවා. දීර්ඝ කාලයක් ඇසිච්ච නඩු නිදොස් කොට නිදාස් කර. ඉතින් ඒ තත්ත්වය තුළ රංජන් වාගේ පුජ්‍යලෙක් මේ වාගේ හිරගත කරලා ඉන්න එක ඉතාමත් කනගාටුදායක කාරණාවක්. ඉන්දියා යුද්ධ හමුදා ප්‍රධානී ජෙනරල් මනෝජ් මුකුනන් නාරාවන මහතා අද පෙරවරුවේ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වුණා. ඒ ජනාධිපති කාර්යාලයේදී අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් නවරාත්‍රී පූජාවක් අරලියගහ මන්දිරයේදී පැවැත්ුණා. ඊට ඉන්දියානු රාජ්‍ය සභා සාමාජික ආචාර්ය සුබ්‍රමණියම් සාමි මහතාද එක් සිටීම විශේෂත්වයක්. ඉන්දියා හමුදා ප්‍රධානි ජෙනරාල් මනෝජ් මුකුන් නාරාවන මහතා අද පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා හමු වුණා. එෙහිදී කලාපී ආරක්ෂාව සම්බන්ධයෙන් අසල්වාසී රටවල ස්ථාවරභාවය තම රට ඉහළින්ම අපේක්ෂා කරන බව ජෙනරාල් වරයා සඳහන් කළා. එෙහිදී ජනාධිපතිවරයා ඉන්දියා හමුදා ප්‍රධානියා සමග සුහද සාකච්ඡාවක නිරත වූ අතර තමාද හිටපු හමුදා නිලධාරියෙකු ලෙස මෙවැනි අවස්ථාවක මතකයන් සිහි කරමින් කතාබහ කිරීමට ලැබීම ගැන සතුටු වන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ප්‍රකාශ කළා. මෙතර අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් නවරාත්‍රී පූජාව අරලියගහ මන්දිරයේදී ඊයේ රාත්‍රියේ පැවැතුණා. ඉන්දියානු රාජ්‍ය සභා සාමාජික ආචාර්ය සුබ්‍රමණියම් සාමි මහතාද මෙම නවරාත්‍රී පූජෝත්සවය සඳහා එක්ව සිටීම විශේෂත්වයක්. මහකන්නේ ආරම්භ කිරීමට ඇත්තේ තව දින දෙකක් පමණයි. කාබනික පොහොර බෙදා දීම අද ආරම්භ කරන බව කෘෂිකර්ම අමාත්‍ය මහින්දානන්ද අලුත්ගමගේ මහතා ප්‍රකාශ කළා. ඒ අම්පාර දිස්ත්‍රික්කයෙනුයි. නමුත් අද දවස තුල අම්පාරයේදී පොහොර ලබා දීමක් සිදු වූ බවට වාර්තා වුණේ නැහැ. කාබනික පොහොර ගැසට්ටුව රිවර්ස් කරන්න කියලා රාජ්‍ය අමාත්‍ය දයාසිරි දාශේකර අද ජනාධිපතිවරයාගෙන් ඉල්ලා සිටියා. ඉන්දියාවෙන් ආවයි කියන පොහොර නැව තාමත් වරායේ. ගොවිය දිගටම උද්ඝෝෂණේ. දැන් පොහොර කතාව. රටේ ජනතාවට රසායනික පොහොර සහ පලිබෝධක නාශක වස කවන එක නතර කරන්න සෞභාග්‍ය දැක්ම තුල හරිත වගා සංකල්පේ යෝජනා වුණා. දැන් දශක ගණනාවක ඉඳලා අපේ පොළොව හුරු වෙලා තියෙන්නේ රසායනික පොහොර වලට පලිබෝධක නාශක වලට. සමස්ත ලෝකෙම සැලකුවත් ඇත්ත තත්ත්වය ඒක තමයි. ලෝකයේ තනි ක්‍රම කාබනික වගාව සිදු කරන රටවල් ඇත්තේ 10කටත් අඩු සංඛ්‍යාවක්. අපේ රටෙත් සමහර ගොවියන් කාබනික වගාව යෙදෙනවා. ඒ ඉතාම සුළු පරිමාණයෙන්. සැනකින් අපේ පොළොවට කාබනික පොහොර යෙදුවා කියලා මේ පොළවේ තියෙන රසායනික පොහොර ඉවත් වෙන්නේ නැහැ. ගහපු පලිබෝධක නාශක මාසෙන් දෙකෙන් අයින් වෙන්නේත් නැහැ. රුපියල් 12500ක් ගොවින්ට දුන්න පළියට කාබනික පොහොර මහ පොළවෙන් මතුවෙන්නේත් නැහැ. මේ හැම දෙයක්ම සැලැස්මක් සහ කාල රාමුවක් ඇතිව සිදු කළ යුතු තිබුණා. ඒත් අපේ රටේ හුඟක් වැඩ ගහින් gediyenna වගේ අන්තිමට කාබනික පොහොරත් පිට රටින් ආනයනය කරන්න සිද්ධ වෙලා. චීනෙන් ආපු නැවේ පොහොරවල අහිතකර ක්ෂුද්‍ර ජීවීන් ඉන්නවා කියලා හරවල ඇරියා. ඉන්දියාවෙන් ගෙන්නුවා කියන කාබනික පොහොර නැව තාම වරායේ. මේ සියල්ල අතර වාරේ ගොවියන් රට පුරා උද්ඝෝෂණය කරන්නේ කාබනික පොහොර යොදලා මේ කන්නේ වගා කරලා අස්සන්න මදි වුණාම බරපතල ආහාර අර්බුදයකුත් අනිවාර්යයෙන්ම හට ගන්නවා. ඊට අමු මිරිස් කරලේ ලූණු ගෙඩියේ ඉඳලා එළවලු මිලත් ඉහළ යන එක අනිවාර්යයෙන්ම වළක්වන්න බෑ. අද දයාසිරි ජයසේකර ඇමතිවරයා මේ රසායනික පොහොර තීන්දුව රිවර්ස් කරන්න කියලා ඉල්ලීමකුත් කරනවා. අධිකාර ජනාධිපතිතුමාගෙන් අපි තාම බැගෑපත් ඉල්ලනවා කරුණා කරලා මේ තීන්දුව ආපහු යම් කිසි ප්‍රමාණයකට කල් දාලා මේ වැඩපිළිවෙල ශක්තිමත් කරන්න පුළුවන් කාල රාමුවක් හදාගෙන නිවැරදි ක්‍රමවේදයක් හදාගෙන මේක ඉස්සරහට ගෙනියන්න කියලා. නැත්තම් අපි ලොකු විනාශයකට ලක් වෙනවා කියන එකයි මෙතනදී කියන්න වෙන්නේ. අපිටත් පාරට වයින්න බැරුව යනවා. අම්පාරට කාබනික පොහොර එනකන් බලන් හිටපු ගොවියන් Tamange විරෝධය අද ආණ්ඩුවට පළ කළා. පොහොර දෙනවා අද අම්පාරට කියලා කිව්වා ඊයේ ටීවී එකේ ප්‍රවෘත්ති වලට විතරයි. රටලු පොහොර තව එනවලු.
विपक्ष नायक साजिद प्रेमदास महता तेगोविन मोहन दिन गैटलु गैन साकच्छा करान गाले बद्दी गमट अद गोस्ती बुना विरोधता उद्घोषण संविधान हया රසායනික පොහොර නැතිකම නිසා අක්කර 25ක බතල වගාවක් ඇලහැර ගල්ලෑව ප්‍රදේශයේ සම්පූර්ණයෙන්ම විනාශ වී ඇති අයුරු අද වාර්තා වුණා. මේවට බෙහෙත් පොහොර මොනවත් නැහැ මේ බලන්න මේ ගස් වල හැටි මේවා හැදෙන්නේ නැහැ පොහොර නැහැ බෙහෙත් නැහැ මේ විනාශක නැතුව විනාශ වෙලා තියෙන්නේ නැණ වියදම් කරලා මේවා ණයට කරලා තියෙන්නේ මේ වගේ ගොයිතන්නේ ඉතින් මේ කොහොමද අපි මේ සාර්ථකත්වයක් නම් මේ වගේ ලබා ගන්න මේ මේ අල්ලුව වෙනන්න හරක් කරින හරක් මී හරක් කුවිදාල ගන්න පොහොර නැහැ මොනවද මේ කරන්නේ අපි මැරෙන්න කියන්නේ ගොයියන්න අසහන කරන්න එච්චර අපේ ඉල්ලීම මේ සියල්ල අතර ඉතා සාර්ථකව කාබනික පොහොර නිෂ්පාදනය කරන පුද්ගලියෙකු පිළිබඳව පොළොන්නරුව මින්නේරිය ප්‍රදේශයෙන් වාර්තා වෙනවා. ඔහු මිල් රොයි පෙරේරායි. 100%ක්ම කාබනික. අපි පාවිච්චි කරනවා ගොම, එළු පොහොර, කුකුල් පොහොර, කිකිලියන්ගේ පොහොර. විශේෂයෙන්ම කිකිලියන් බ්‍රොයිලර්ස් පාවිච්චි කරන්නේ නැහැ. ඉදිරිය සඳහා අපිට වෙනත් ආකාරයකින් අතහිත ලැබෙනවා නම් අපිට පුළුවන් මෙට්‍රික් ටොන් 10 15000ක් 20000ක් වුණත් අපිට නිෂ්පාදනය කරන්න. ඇත්තටම කාබනික පොහොර හඳුන්වා දෙන ක්‍රියාවලියේදී අපට දැනට වැරදිලා තියෙන්නේ හදිස්සිය නිසායි. අප ඊයේ මතක් කළ ආකාරයට හදිස්සිය වුණාම කොරොස් කටෙත් අත දාගන්න බැරි වෙනවා. මිල්රොයි පෙරේරලා වැනි අමාරුවෙන් කාබනික පොහොර නිෂ්පාදනය කරන ලංකාවේ ඉන්න තවත් පුද්ගලයන් එකතු කරගෙන කොන්ද පණ තියෙන විද්වතුන්ගේ උපදෙස් ගත්තනම් අපට ඇත්තටම තව අවුරුදු 7 8ක් යනකොට කාබනික පොහොර සටනින් අඩුම ගානේ 70%ක්වත් දිනා ගන්න පුළුවන් කියලා හැම දෙයකටම එහෙයි කියන සමහර නිලධාරීන්ට මතක් කළ යුතුයි. බාණ්ඩ බිල එකක් පිටුපස එකක් වැඩි වෙමින් තිබෙනවා. සහ සීනි පාන් පිටි ගෑස් කිරි පිටි පාරිභෝගික බාණ්ඩවල මිල දැන් වැඩි කර අවසන්. ගොඩනැගිලි නිෂ්පාදනයට අවශ්‍ය සිමෙන්ති සහ විදුලි උපාංගවල මිලද අහස උසට ගිහින් දැන් ඉතිරි වෙලා තියෙන්නේ ඉන්ධන මිල පමණයි. ඉන්ධන මිල ඉහළ දාපු දවසට ජනතාවට ස්ථිර වශයෙන්ම මහදවල් අහසේ තරු දකින්න පුළුවන්. මැතිවරණයකදී කොයි කාටත් දේශපාලඥයින්ට දවල් රෑ දෙකේම තරු පෙනේවි. ඉහළ ගිය බාණ්ඩ මිල ගැන සියල්ලටම වඩා හොඳින් දැන් ජනතාව දන්නවා. දේශපාලඥයින් නිදහසට මොන කාරණා කිව්වත් අවසානයේ තට්ටු වෙන්නේ ජනතාවගේ පොකට්ටුවට. බදු වැඩි කළත් ලෝකෙ කොහෙන් හරි ණය ගත්තත් උපදින්න ඉන්න දරුව පවා ඒ ණය ගෙවන්න ඕනේ. ගෑස්, කිරි පිටි, පාන් පිටි සහල් පමණක් නෙමෙයි. ගොඩනැගිලි කර්මාන්තය සඳහා අවශ්‍ය සෙමෙන්ති කොට්ටේ ඉඳලා වයර් රෝල වෙනකන් ගණන් ගිහිල්ලා
දැන් ඉතුරු වෙලා තියෙන්නේ ඉන්ධන මිල ඉහළ දාන එක විතරයි. ඉන්ධන ඇමති ගම්මන්පිල කිව්වේ කොන්දට තෙල් වල බර වැඩි වුනහම මිල ඉහළ දාන්න වෙනවා කියලයි. නිල නොවන වාර්තා සඳහන් කරන්නේ ඩීසල් ලීටරයක් රුපියල් 31කින් සහ පෙට්‍රල් ලීටරයක් රුපියල් 15කින් ඉහළ දාන්න ඉල්ලා ඇති බවයි. එසේ නැත්නම් ඉන්ධන සහනයක් දෙන්න කියලා. බලශක්ති ඇමති උදය ගම්මන්පිල මහතා බැසිල් රාජපක්ෂ ඇමතිවරයාගෙන් ඉල්ලා ඇති බවයි වාර්තා වන්නේ. එහෙත් ඊට බැසිල් රාජපක්ෂ ඇමතිවරයා කැමැත්ත පළ කරලා නැහැ. පවතින තත්ත්වය තුල කණිජ තෙල් වැඩි කරන්න ඕනේ කියලා. කණිජ තෙල් නීතිගත සංස්ථාවේ සභාපති නීතිඥ සුමිත් විජේසිංහ මහත්තයත් මාධ්‍ය හමුවකදී ප්‍රකාශ කළා. අගෝස්තු මාසයේ අගවන විට කණිජ තෙල් සංස්ථාවේ පාඩුව රුපියල් බිලියන 70ක් කියලායි වාර්තා වන්නේ. මේ සියල්ල අතර වාරේ වෙළඳ ඇමති බන්දුල ගුණවර්ධන මහත්තයා පවසන්නේ තෙල් හා ගෑස් අපේ රටේ නිෂ්පාදනය නොවන නිසා මිල වැඩි කරන්න සිදු වෙනවා කියලායි. දැන් ගෑස් වැඩි කළා ඉවරයි. ඒ කියන්නේ තෙලුත් කොයි වෙලාවෙ හරි වැඩි වේවි. තෙල් වැඩි කරපු දවසට ජනතාවට තෙලෙන්ම බැදෙන්න සිදු වෙනවා. මොකද බස් ගාස්තු ඉඳලා සෑම ප්‍රවාහන ගාස්තුවක්ම ඉහළ යනවා. ඒ ඉහළ යන සෑම සතයක්ම අවසානයේ භාණ්ඩ මිලට එකතු වෙනවා. ඊට හොඳම උදාහරණය තමයි අගෝස්තු මාසේ පැවති සාමාන්‍ය මූලික උද්ධමනය. 3.3ක් දක්වා සැප්තැම්බර් වන විට ඉහළ ගිහිල්ලා. ඉන්ධන ඇමතිතුමා ඇතුළු සීළු දෙනාටම අවසානයේ මතක් කරන්න ඇත්තේ අප දන්න කාලේ ඉඳලම කණිජ තෙල් සංස්ථාවට පාඩුයි. විදුලි බලයටත් පාඩුයි. මේ දෙකම ලාභ ලබන ආයතන බවට කවදා හරි දවසක පත් කරන්න පුළුවන් වුණොත් මේ සුදු අලින්ගෙන් අඩුම ගානේ එදාට ජනතාවට කොටන්වත් ඇදගන්න පුළුවන් කියලයි මතක් කළ යුත්තේ. මේ කහනකොරම දාඩි දාන. දරා ගන්න බෑ මගේ පඩිය අඩියට කිරිතයක් බීවන සතියක් විතර. මේ මේ කාට කියන්නේද මේක? වෙනසක් ඕනේ කියලා දුන්නා සපයි අපිටද? මේ මිනිස්සු ආපු දවස් ඉඳන් ඕකනේ කරන්නේ. මිනිත්තුන්ට එල්ලෙන්න බැල නැතු ඉන්නවා. අන්නේ කොහමද? ගෑස් එක කොහමද? කියලා වැඩක් නෑ. රාජපක්ෂලා නම් නියමයි ආ එන. සුපිරියටම දෙන වැඩි. කාට කියන්නේ? उपदीच ගෝඨාභය මහත්තයා හරි වන්ද මිනිස්සේ හිතට දුකයි තියෙ මේ මිනිස්සයාගේ වටේ ඉන්න අනිත් කාලකන්ණි ඇති කරේ මේ මිනිස්සයා කියන දේ නෙවෙයි කරන්නේ උන්ට ඕන නීති රීති උන් තව දානවා තව දාලා උන් වැඩි කරලා අරමිනියවත් පිස්සෙක් කරන මුන් ඔක්කොම හොරු මුන් එලවලා දාන්න ඕන අමරිකාවේ මර්ක් ආයතනය නිෂ්පාදනය කළ කොවිඩ් වෛරස් ප්‍රතිනාශක පෙට්ට ශ්‍රී ලංකාවට ගෙන්වීම සඳහා සාකච්ඡා ආරම්භ කර ඇතැයි රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා පවසනවා. එසේම ඔහු පවසන්නේ කල්ලිකුත් වන අමරිකානු වෙන්නත් ශ්‍රී ලංකාවට කිසිදාක ගෙන්වන්නේ නැති බවයි. දැන් කොවිඩ් සවිස්තර වාර්තාව. කොවිඩ් මර්ධනය සඳහා හඳුන්වා දී ඇති ඖෂධ කරල මෙරට භාවිතය සඳහා අවශ්‍ය පේවර ගනිමින් සිටින බව රාජ්‍ය අමාත්‍ය චන්න ජයසමන මහතා පවසනවා. මේ වෙනකොට මර්ක් කියන ඖෂධ නිෂ්පාදන සමාගම පෙත්තක් හරලක් නිෂ්පාදනය කරලා තියෙනවා මොල්නොපිවිර් නමින් හඳුන්වන මේ කොවිඩ් 19 රෝගය සඳහා ලෝක රටවල් ගණනාවක් මේ නව හරල කොවිඩ් 19 රෝගය සඳහා යොදා ගැනීම පිළිබඳව අවධානය යොමු කරමින් සිටිනවා. අපත් ඖෂධ නිෂ්පාදන නියාමන සැපයුම් රාජ්‍ය අමාත්‍යාංශය හැටියට සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂක ජෙනරාල්වරයාගෙන් ඉල්ලීමක් කරා මේ සම්බන්ධයෙන් විශේෂඥ කමිටුවේ විද්වත් කමිටුවේ අදහස විමසලා මේ අපේ රටට ගෙන එන්න අවශ්‍යද මොන දිනවලද ගෙන එන්න ඕන මොන ප්‍රමාණවලින්ද කියන කාරණේ පිළිබඳ අපට නිර්දේශයක් ලබා දෙන්න කියලා. මේ අතර කල් ඉක්තු වූ ෆයිසර් එන්නත් මෙරට ජනතාවට ලබා දීමට කිසිදු උවමනාවක් නොමැති බව රාජ්‍ය අමාත්‍යවරයා මෙහිදී වැඩිදුරටත් ප්‍රකාශ කළා. මේ වැරදි අදහසක් කියන්නේ මේ කල් ඉක්තු වෙන්න කිට්ටුවා අපි ලංකාවට කියනවා කියලා. එහෙම එන්නත් ගෙනල්ලා ගහන්න සිරිතක් නැහැ. අපිට ඕන ඕන විලාවට එන්නත් කරන්නේ පිළිබඳ තීන්දුව తీරන ගන්න කමිටුවක් තියෙනවා. ඒ විශේෂඥවරු නිර්දේශ කරන ආකාරයට ඒ කණ්ඩායම් වලට ප්‍රමාණ
අනුකූලව අනුපිළිවෙලින් අපි ලබා දීම සිදු කරනවා. ඒ එන්නත් අවශ්‍යතා මතුවෙන පිළිවෙලට තමයි අපි එන්නත් ලබා ගන්නෙ. එහෙම නැතුව ගිවිසුම් ගත වුණා කියලා ඔක්කොම එකපාර ගෙන්න ඕන කියලා අවශ්‍යතා නියමයක් නැහැ. මිත්‍යා මත ප්‍රචාරය කරන පුද්ගලයන් කොවිඩ් එන්නතට බාධා ඇති කරන බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පවසනවා. ආසල් පද්ධතියත් අපිට භාවිතා කරන්න පුළුවන් එන්නත් කරණය සඳහා ඒ කියන්නේ ලබන 21 වෙනිදා ඉඳන් ආරම්භ කිරීම සඳහා ඉදිරිපත් කරලා තියෙනවා ඒ දින වකවානු. නමුත් අපිට දකින්න තියෙනවා විවිධ පුද්ගලයන් මාධ්‍යයට ඇවිල්ලා මේ පිළිබඳ දැනුමක් නැති අය විවිධාකාරයේ මිත්‍යා මත පතුරන දරුවන්ට එන්නත් කරණය කිරීම ඒ වගේම ද ख्या දිස්ත්‍රික්ක 25න්ම කොවිඩ් ආසාදිතයින් වාර්තා වූ අතර එම සංඛ්‍යාව 671ක්. ඒ සමග මෙරට සමස්ත කොවිඩ් ආසාදිතයින්ගේ සංඛ්‍යාව 527735ක් දක්වා ඉහළ ගියා. අලුතින් මෙරටින් කොවිඩ් ආසාදිතයින් 513 දෙනෙකු හඳුනාගත් බව යුද්ධ හමුදා අපතේ ජෙනරාල් ශවෙන්ද්‍ර සිල්වා මහතා පවසනවා. මේ අතර මෙරටින් කොවිඩ් මරණ 31ක්ද අද පසුරුව වන විට වාර්තා වී තිබුණා. ඉන්දියාව වයස අවුරුදු 2කට වැඩි සියලු ළමුන්ට කොවැක්සින් එන්නත ලබා දීමට තීරණය කර තිබෙනවා. කොවැක්සින් එන්නත ඉන්දීය දේශීය නිෂ්පාදනයක්. ඇමරිකාවේ කොවිඩ් එන්නත්කරණයේ ප්‍රබල දේශපාලන මතභේදයක් ඇති කර තිබෙන බව මාධ්‍ය වාර්තා කරනවා. ඒ ජෝ බයිඩන්ගේ අනිවාර්ය කොවිඩ් එන්නත් ප්‍රතිපත්තිය පදනම් කරගෙනයි. රුසියාව කොවිඩ් එන්නත නාසය ආශ්‍රිතව ස්ප්‍රේ එකක් ලෙස අත්දා බලමින් සිටින බව මාධ්‍ය වාර්තා කරනවා. දැන් ලෝක කොවිඩ් තත්ත්වය ලෝකයේ දෙවන වැඩිම ජනගහනයක් ජීවත් වන්නේ ඉන්දියාවේයි. එරට එන්නත්කරණය පුළුල් කිරීමේ අරමුණින් අවුරුදු 2 සිට 18 දක්වා දරුවන්ට කොවැක්සින් කොවිඩ් එන්නත ලබා දීමට තීරණය කර තිබෙනවා. මෙම එන්නත භාරත් බයෝටෙක් ආයතනයේ දේශීය නිෂ්පාදනයක්. නමුත් මෙම එන්නත සඳහා තවමත් ලෝක සෞඛ්‍ය සංවිධානයේ නිර්දේශය ලැබී නැහැ. මේ මාස අවසානයේ වන විට කොවැක්සින් එන්නත සඳහා ලෝක සෞඛ්‍ය සංවිධානයේ අනුමැතිය ලැබෙනු ඇතැයි එරට සෞඛ්‍ය බලධාරීන් විශ්වාසය පළ කරනවා. ප්‍රථමයෙන් විවිධ ප්‍රතිශක්ති ඌනතා ඇති දරුවන්ට එන්නත ලබා දීමටයි සැලසුම් කර ඇත්තේ. කොවිඩ් එන්නත් ප්‍රතිපත්තිය හේතු කොටගෙන ඇමරිකානු එක්සත් ජනපදය තුළ බරපතල දේශපාලන බෙදීමක් හටගෙන ඇතැයි මාධ්‍ය වාර්තා කරනවා. ජනාධිපති ජෝ බයිඩන් සෑම පෞද්ගලික ආයතනයකම සේවකයන්ට පවා කොවිඩ් එන්නත අනිවාර්ය කර තිබෙනවා. ඔහුගේ මේ ප්‍රතිපත්තියට ටෙක්සාස් ආණ්ඩුකාරවරයා සිය විරෝධය පළ කර තිබෙනවා. ඔහු පවසන්නේ ජෝ බයිඩන්ගේ මෙම එන්නත් කරන ප්‍රතිපත්තිය පෞද්ගලික ආයතනවලට හිරිහැරයක් බවයි. ඇමරිකා එක්සත් ජනපදයේ ඩිමොක්‍රටික් ආණ්ඩුකාරවරුන් සිටින පළාත්වල එන්නත අනිවාර්ය කර තිබෙනවා. මේ අතර රිපබ්ලිකන් ආණ්ඩුකාරවරුන්ගේ පාලනය යටතේ පවතින පළාත්වල කොවිඩ් එන්නත අනිවාර්ය කිරීමට විරුද්ධවයි කටයුතු කරමින් සිටින්නේ. රුසියාව කොවිඩ් එන්නත නාසයෙන් ඉසින ස්ප්‍රේ එකක් ලෙස භාවිත කිරීමට පර්යේෂණ ආරම්භ කර තිබෙනවා. ඒ සඳහා ඔවුන්ගේ නිෂ්පාදනයක් වන ස්පුට්නික් V එන්නත භාවිතා කරන බවයි මාධ්‍ය පවසන්නේ. විශේෂයෙන් අවුරුදු 8ත් 12ත් අතර දරුවන් සඳහා නාසික ඉසින ලෙස ස්පුට්නික් V අත්හදා බලා තිබෙනවා. ස්පුට්නික් V නාසික ස්ප්‍රේ එකක් ලෙස ඉතා ඉක්මනින් එළිදක්වන බවයි එරට බලධාරීන් පවසන්නේ. මේ අතර රුසියානු ජනාධිපති ව්ලැඩිමීර් පුටින් ඉල්ලා සිටින්නේ එන්නත්කරණය වේගවත් කරන ලෙසයි. දිනකට අවම වශයෙන් නව ආසාදිතයින් 28,000ක්වත් එරටින් වාර්තා වෙනවා. ඊයේ දිනය තුල වාර්තා වූ මරණ සංඛ්‍යාව 973ක්. කොවිඩ් වෛරසයේ මූලාරම්භය හඳුනා ගැනීම සඳහා වූහාන් ප්‍රාන්තයේ ජනතාවගේ රුධිර සාම්පල 10,000ක් පමණ පරීක්ෂා කිරීමට චීනය සූදානම් වනවා. වෛරසය සම්බන්ධයෙන් සිය විනිවිදභාවය ලෝකයටම පෙන්වීම සඳහා මේ තීරණය ගත් බවයි චීන බලධාරීන් පවසන්නේ. සෞඛ්‍ය අංශ ලබා දෙන නිර්දේශ මත ලබන 21 වනදා සිට සියලුම බස් රථ සහ දුම්රිය ධාවනයට යොදවන බව රාජ්‍ය අමාත්‍ය දිලුම් අමුණුගම මහතා පවසනවා. පෞද්ගලික බස් රථ හිමියන් 20,000කට සහන පැකේජයක් හඳුන්වා දීමට ප්‍රවාහන අමාත්‍ය පවිත්‍රා වනියාරච්චි මහත්මිය අද මුල් පියවර තැබුවා. මේ අතර අන්තර් පළාත් ධාවනයට අවසර දෙන ලෙස ඉල්ලා පළාත් බස් රථ සේවක සංගමය අද ගාල්ලේදී විරෝධතාවයක නිරත වුණා. මේ සියල්ල අතරමැද කොවිඩ් නීති රීති 7-5කටවත් සලකන්නේ නැති සමහර මිනිසුන් අලුත් රැල්ලකට අතවන්න බව පෙනෙන්නට තිබෙනවා.
ලබන 21 වනදා සිට සෞඛ්‍ය මාර්ගෝපදේශ අනුව සියලු බස් රථ සහ දුම්රිය ධාවනයට සූදානම් බව රාජ්‍ය අමාත්‍ය දෙලුම් අමුණුගම මහතා ප්‍රකාශ කළා. 21 වෙනිදා වෙනකොට අපිට සෞඛ්‍ය අංශ වලින් දෙන තීන්දුව අනුව අපි ක්‍රියාත්මක වෙන සූදානම් ධාවනයට දුම්රිය සහ සියලු බස් රථ සූදානම් අනුමැතිය ලැබෙනවා නම් මෙරට පෞද්ගලික බස් රථ හිමියන් 20,000කට පමණ සහන පැකේජයක් ලබා දීමට ප්‍රවාහන අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. එහි මුල් පියවර අද රත්නපුරයෙන් ආරම්භ වුණා. ඒ ප්‍රවාහන ඇමතිනි පවිත්‍රා වන්‍යාරච්චි මහත්මියගේ ප්‍රධානත්වයෙන්ුයි. මෙම වැඩපිළිවෙල යටතේ එක් බස් රථ හිමියෙකුට රුපියල් ලක්ෂයක සහන පැකේජයක් හඳුන්වා දී තිබෙනවා. එසේම දැනට වෙළඳපොලේ පවතින මිලට වඩා වැඩි වට්ටමක් සහිතව ටයර් සහ බැටරි ලබා දීමට සැලසුම් කර තිබෙනවා. රත්නපුර දිස්ත්‍රික්කයේ බස් රථ හිමියන් 2335 දෙනෙකුට රුපියල් මිලියන 235ක සහන පැකේජය ලබා දීම අද සිදු කරනවා. පෞද්ගලික බස් කර්මාන්තය රැක ගැනීම සියලු දෙනාගේම වගකීමක් විදියට මම හිතනවා. බස් හිමියා යම්කිසි මට්ටමක ශක්තිමත්භාවයකට ගේන්න ඔබලගේ ආදායම සාධාරණ ආදායමක් ලැබෙන විදියට අපේ බලාපොරොත්තුව යම්කිසි පාරක දුවන බස්වල සම්පූර්ණ මුදල ඉදලා බස්වලට ලබා දෙන්න සැලැස්සේ. මේ අතර අන්තර්පලාත් ධාවනියට වහා අවසර දෙන ලෙසilla අන්තර්පලාත් බස් රථ සේවක සංගමය අද ගාල්ල බස් නැවතුම්පල ඉදිරිපිටදී විරෝධතාවයක නිරත වුණා. විටින් විට කියනවා මේක අද නැත්තම් හෙට ලබන සති ඔහොමම මේක දිගට ගෙනියනවා. ආරංචියක් ආවත් ආයේ ලබන මාසේ 6 වෙනිදා නැත්තම් 28 වෙනිදා වෙනකම් මේක කල් යනවා. මේ අන්තර්පලාත් දුවන බස් ටිකට විතරයි මේ කොරෝනා සීමාව පැනවිලා තින්නේ. දැන් රට ක්‍රමයෙන් විවෘත කෙරෙමින් පවතිනවා. ප්‍රවාහනයත් යථාතත්වයට පත්විය යුතුයි. මේ සියල්ල අතර අතිශය වැදගත් වනුයේ නැවත කොවිඩ් රැල්ලක් ඇතිවීම වළක්වා ගැනීමයි. එහෙත් මොනතරම් කිව්වත් අපේ රටේ සමහර පුද්ගලයින්ට සෞඛ්‍ය භාෂාව තේරෙන්නේ නැහැ කියලා අද කොළඹ මේ දර්ශනවලින් අපට පැහැදිලි වෙනවා. තරාතිරම බලන්නේ නැතිව සෞඛ්‍ය නීති කඩන සියලු දෙනාව අනිවාර්ය නිරෝධායනයට යවන ක්‍රමයක් හදන්නම වෙනවා. නැත්නම් අසාධාරණයේ සිදුවන්නේ හැකි තරම් පරිස්සම් වන්නට උත්සාහ කරන පුද්ගලයින්ටයි. යහපාලන රජයේ අපේ රටේ තරුණ තරුණියන්ට පුංචි කාර් සිහිනයක් දුන්නා. වත්මන් රජයේ පුංචි කාර් සිහිනයක් දුන්නේ නැති වුණත් ඩොලර් හිඟය නිසා වාහන ගෙන්වන එක දැන් නතර වෙලා. ඒ නිසා අද තියෙන වාහනවල මිල අහස උසට ගිහින් ඇත්තටම ඩොලර් හිඟයට විසඳුමක් ලෙස වාහන ආනයනය කරන්න පුළුවන් සැලැස්මක් පිළිබඳව ජපාන් ශ්‍රී ලංකා ව්‍යාපාරික සංගමයේ සභාපති ජගත් රාමනායක මහතා අද සියතට විශේෂ ප්‍රකාශයක් කළා. ශ්‍රී ලංකාවේ වාහන ආනයනය නවත්වා අවුරුදු දෙකකට වැඩි කාලයක් ගත වෙනවා. කොවිඩ් වසංගතය නිසා මෙම තීරණය රජයට ගන්න වුණා. විදේශ විනිම සංචිත වැඩි කර ගැනීම මෙම වාහන භාවිතා කරමින් මෙන්ම මේ වාහන මිල රට ඇතුලේ ඉතාම ශීඝ්‍රයෙන් නැගලා තියෙනවා. මේ දෙකටම දෙන්න පුළුවන් හොඳම විසඳුමක් හැටියට තමයි අපි යෝජනාවක් ගෙනාවේ. එතන පිටරට වාසය කරන හෝ පිටරට මුදල් තියෙන නැත්නම් විදේශ විනිමය තියෙන අයට වාහනයක් ගේන්න ඉඩ ලබා දෙන්න කියලා. ඇත්තටම වාහනයක් ගේන එකේ තියෙන විශේෂත්වය තමයි වාහනයක වටිනාකම වගේ දෙගුණයක් රජය විසින් තීරුබදු අය කරනවා. එම විදේශ විනිමය හැටියට නැත්නම් ඩොලර් හැටියට තීරුබදු අය කිරීමෙන් රජයේ විදේශ විනිමය සංචිතය වැඩි කරගන්න ඉතා පහසු වෙන්න පුළුවන් කියලා මම කල්පනා කරනවා. ඇත්ත එන්ජින් ධාරිතාවය අනුව තමයි ඩියුටි අය කරන්නේ රජයෙන්. ඉතින් ඒක නිසා අපිට පුළුවන් වාහනේ ගේන්න ඉස්සෙල්ලා වුණත් ඩොලර් වලින් බදු අය කරගෙන මෙම වාහන ආනයනය කිරීමට අවස්ථාව ලබා දීම. විශ්වවිද්‍යාල ශිෂ්‍යයින් අතරට බුද්ධි අංශ යොදවා ඇති බවට අන්තරේ අද රජයට චෝදනා කරනවා. ඒ බව සනාථ කිරීම සඳහා ඔවුන් හඬපටියක් ඉදිරිපත් කළා. මේ තමයි රුහුණ විශ්වවිද්‍යාලයේ ප්‍රධාන විනයපාලක මංගල චතුරදාස සිල්වා විසින් කරන ලබන ප්‍රකාශ. මේව බරපතල ප්‍රකාශ කියලා අපි හිතනවා. දේශපාලන වේදිකාවේ ඇසුණු කතා. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා පහුගිය දවසක ගිහිල්ලා ක්‍රිකට් පිත්තක් අතට අරගෙන බෝලෙට වැරෙන් පහර දුන්නා. ඒකෙන් පැය 24ක් යන කලින් ජනතාවගේ බඩටත් වැරෙන් පහර දුන්නා. ජනතාව මත බදු පටවල බඩු මිල වැඩි කරලා ජනතාවගේ බොටුව මිරිකලා ආණ්ඩුව සැනකෙලි කරන්න තමයි සූදානම් වෙන්නේ. ආණ්ඩු මිල එළ යන වේගය දිහා බැලුවම රටේ ආණ්ඩුවක් තියෙනවද කියන කාරණේ පිළිබඳවත් ප්‍රශ්නයක් තියෙනවා. කොරෝනා ඊළඟ රැල්ල එන්න කලින් උසගිනි රැල්ල එනවා.
ඒක නවත්තන්න ආණ්ඩුවට හැකියාවක් නැහැ. බඩු මිල වැඩි වෙලා තියෙන බව අපි පිළිගන්නවා. ඒ පිළිබඳව අපි කනගාටුවටපත් වෙනවා. විශ්වාස කරනවා ලබන වසර මුල් කාර්තුවේදී මේ අපහසුතාවයන් ජනතාව මුහුණ දෙන ප්‍රමාණිකුල අඩු වෙයි කියලා. මේක ලීක් 1 නු ප්ලස් කිව්වා. මහතීර් මොහොමඩ් ඩියු ප්ලස්, පුටින් ප්ලස්. මොකද දැන් රට වෙලා තියෙන්නේ. ඔමානේ රෝණ විදියට තෙල් මිල පාලනය කරයි දන්නේ නැහැ හෙට අනිද්දා. මහලු ඩාවේ වැඩ කරන විරුවා කියලා. අද වැඩි කරන විරුවා වෙලා හැම තැනම අනාගෙන ඉන්නේ. තෙල් මිල වැඩි කරන්න වෙනවා. වෙන ක්‍රියාත්මක මාර්ගයක් නැහැ. මොකද නැත්තම් වෙන්නේ තෙල් සංස්ථාව බිලියන ගානක් පාඩු වෙනවා. ඒ පාඩුව මකන්න වෙන්නේ අපේ රටේ ජනතාව. මේකට මුණ දෙනවට වඩා හොඳ නැද්ද ඔය උකින් එළියට බැස්සම. මේට උදේ මං එළියට ආවයි කියලා ගෑස් මිල අඩු වෙන්නේත් නැහැ. තෙල් මිල අඩු වෙන්නේත් නැහැ. අපි මිනිස්සුන්ට සහන දුන්නා. පෙට්‍රල් ලීටරේ රුපියල් 33කින් අඩු කරා. ඩීසල් භූමි තෙල් අඩු කරා. ගෑස් 1000 ගණන් වලින් අඩු කරා. මේ ආණ්ඩුව ජනතාවම එළියට දමන කාලයක් එයි. එක්සත් ජාතික පක්ෂයත් එක්සත් ජාතික පක්ෂයේ වැඩපිළිවෙලත් තමයි අපි මේ ප්‍රශ්න වලට විසඳුම් සොයන්න පුළුවන්. ඒවා පාලනය කරන්න ගිහිල්ලා සමහර වෙලාවට මේවා හිඟයක් ආවා. පෝලිං ආවා. ජනතාව පෝලිම ආවත් බැන්නා. ඉතින් ආණ්ඩුවේ උත්සාහයක් දැරුවා මේක පාලනය කරන්න. හැබැයි අද වෙනකොට මේ පාලනය අපේ අතින් ගිලිහිලා තියෙනවා. ඉතින් ඒක ඇත්තට කනගාටුවක්. මේ විදිහට බඩු මිල ඉහළ ගියොත් ජනතාවට තව දුරටත් මේ ආණ්ඩුවේ යටතේ ජීවත් වෙන්න බැරි තත්ත්වයක් එනවා. ඒ නිසා තව අවුරුදු දෙකම ආරා යයිද කියන එකත් ප්‍රශ්නයක් වෙනවා. ලෝකවෙළඳපොළේ තෙල් මිල බහිනකේ සහනය මිනිසුන්ට දෙන්න කිව්වහම මේ ජනාධිපතිවරයා කෝ අපි ඒක පරිප්පු සහ සැමන් වලින් දෙන්න කටයුතු කරනවා කියලා. අද පරිප්පුත් නැ සැමනුත් නැ. අටේ ඉහළම තනතුරු වලට ඇවිල්ලා ඉවර වෙලා දැන් කියන්න බෑ මේක මට කරන්න බෑ කියලා. ආණ්ඩුව අවුරුදු පහ ගෙවලා ගෙදර යන්න. අපේ රට හදන ක්‍රමය ඉදිරියට අපි බලාගමු. අපායේ අර යමනතුරුන්ගේ වලේ ඉන්න අය වගේ අපේ ජනාධිපතිතුමාත් අගමැතිතුමාත් කැබිනට් මණ්ඩලයත් කකුල් දෙකෙන් ඇදලා පල්ලෙහාට දානවා මේක නවත්තන්න නම් එක්කෝ අපි ඔය කට්ටියව ගෙදර අරින්න ඕනේ එහෙමත් නැත්නම් ඒගොල්ලන්ගේ මොලේ හොඳටම සුද්ධ කරන්න ඕනේ ඒත් සමගින් සියත සවසහය ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් යලි තමිමු රාත්‍රී 9:35ට ඔබට සුබ සන්ධ්‍යාවක් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.